අද ඔයාලට කියලා දෙන්නේ සිංහගිරි ලීටර් 15 එයාර් ෆ්‍රයර් අවන් එක. ඔන්න ළමයි එහෙනම් මම ආවා. මම ඔයගලන්ට පෙන්නන්නම් සිංහගිරි එයාර් ෆ්‍රයර් එක. අපි එහෙනම් මේක දැන් ගලවලා බලමු. අපි අන්බොක්ස් කරගන්නයි යන්නේ. පළවෙනියට කැටලොග් එක තියෙනවා. එන්න මේ කෑලි දෙකට ඉපිපම් බේස් එක එනවා. ඔන්න තියෙනවා සිංහගිරි එයාර් ෆ්‍රයර් එක. ඔන්න එහෙනම් සිංහගිරි එයාර් ෆ්‍රයර් එක තියෙනවා. අපි දැන් මේක බලමු ඇරලා. මේකේ ඩෝ එක තියෙන්නේ මෙන්න මෙතනින් නෝමල් විදිහට ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේක ඇතුලේ තියෙනවා ඉතුරු කෑලි ටික. අපි හිමීට දැන් ගමු ඒවා ටික. මං ඔයාලට පෙන්නන්නම් දැන් එන කෑලි ටික එකෙන් එකට. මෙන්න මේක තමයි මෙෂ් බේකින් ට්‍රේ එක. මේක ඔයගලන්ට හම්බෙනවා. ඊළඟට ඔයගලන්ට හම්බෙනවා ඔයිල් ඩ්‍රිප් පෑන් එක. මේක තමයි තෙල් ටික අරන් වැටෙන එක. ඊට පස්සේ ඔයගලන්ට හම්බෙනවා ග්‍රිල් කේජ් එක. මෙන්න මේක. ඊළඟට ඔයගලන්ට හම්බෙනවා ග්‍රිල් ෆෝක් එක මෙන්න මේක. ඊළඟට ඔයගලන්ට හම්බෙනවා අන්තිම එක පිකප් රැක් එක. පළවෙනියෙන් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේක පාවිච්චි කරන විදිය. මෙන්න මේකට මෙතනට අත තිබ්බා. මෙන්න මේක මෙහෙම අරින්න තමයි තියෙන්නේ. ඇරලා ඉවර වෙලා මෙන්න මේකට අපි දාන කෑම ටික දැම්මා. දාලා ඉවර වෙලා මෙන්න මේක වහන්න තියෙන්නේ තද කරලා ඉවරලා. එයාර් ෆ්‍රයර් එකේ අපි මේක දානකොට ඔයගොල්ලන් මතක තියාගන්න මෙන්න මේ පැත්ත. ඒ කියන්නේ මේකේ L කියලා ගහලා තියෙනවා. ලෙෆ්ට් එකේ පැත්ත තමයි අපේ මේ පැත්තට යන්න ඕනේ. මෙන්න මේ පැත්තට යන්නේ. ඊට පස්සේ අපිට උඩට ගත්තම මෙන්න මේක මෙන්න මෙතනට ඇතුළට දාන්න තියෙන්නේ. ඇතුළට දාලා ඉවර වෙලා තද කරලා ඉවර වෙලා මෙන්න මෙතන කට්ට මේ තියෙන්නේ මෙන්න මෙතන කට්ටට වැටෙන්න තමයි තියෙන්න ඕනේ. ඔන්න ඔහෙ තිබ්බම ඔන්න දැන් මෙයා වැටිලා තියෙන කිසි ප්‍රශ්නයක් නෑ. මම දැන් පෙන්නන ඔයගලන්ට මෙන්න මේක වැඩ කරන විදිය. ඔන්න මම ඔයගලන්ට පෙන්නන්නම් මේක ටච් කරලා ඔන් වෙන විදිය. මේක ටච් කරනකොට එතනින් ටච් කරා පළවෙනියටම ඊළඟට ඕගලන්ට අවශ්‍ය ඔප්ෂන්ස් ටික මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. චිකන් නම් චිකන් නැත්නම් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් නම් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් අපිට අවශ්‍ය එක සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් අපි හිතමුකෝ අපිට ඕනේ කියලා චිකන් කියලා මෙන්න මෙතනින් චිකන් එක අපි ටච් කරගත්තා. ඊළඟට අපිට තියෙන්නේ ස්ටාර්ට් බටන් එක ඔබන්න. මෙතනින් අපි ස්ටාර්ට් බටන් එක එබුවම මෙයා වැඩ කරන්න පටන් ගන්නවා. මං ඔයගලන්ට පෙන්නන්නම් දැන් මේකේ ලයිට් එක දාන විදි. ලයිට් එක දාන්න තියෙන්නේ මෙන්න මේක ටච් කරන්න. ටච් කරාම ඔන්න මේ විදිහට ඔයගලන්ට ලයිට් එක වැටලා තියෙනවා. ඊළඟට මෙන්න මේකේ කැරකෙන්න අපිට දාගන්න ඕන නම් මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරන්න තියෙන්නේ. මේක ප්‍රෙස් කරගත්ත ගාම මෙන්න මෙයා මේ විදිහට කැරකෙන්න පටන් ගන්නවා. ඔයගලන්ට පේනවා දැන් ඇතුලෙන් මෙයා හිමීට හිමීට කැරකෙන්න පටන් ගන්නවා. එතකොට මේක ඇතුලේ තියෙන එක ෆ්‍රයි වෙලා මෙන්න මේකට තියෙනවා ඔයිල් ටික ඒ ට්‍රේ එකට වැටෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලන්ට මේ රොටේට් එක වෙන ගමන් වැඩ කරන විදිය පාවිච්චි කරන්න තියෙන්නේ. මේ එයාර් ෆ්‍රයර් එක ලීටර් 15ක එයාර් ෆ්‍රයර් එකක්. ඒ කියන්නේ ඔයාට මෙන්න මේ එයාර් ෆ්‍රයර් එකට ලීටර් 15ක ප්‍රමාණයක් පාවිච්චි කරවන්න පුළුවන්. ඒ වගේමයි මේකේ තියෙනවා කුකින් ප්‍රෝග්‍රෑම් 10ක්. ඒ 10 තමයි මෙන්න මෙතන ඔයගොල්ලන්ට පික්චර්ස් වලින් තියලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තියෙන්නේ මෙන්න මේ 10 තමයි තියෙන්නේ. ඒ වගේමයි මේකේ තියෙන්නේ ඩිජිටල් කුකින් කන්ට්‍රෝල් ඩිස්ප්ලේ එකක්. ඒ කියන්නේ මේ ටච් සිස්ටම් එකත් එක්ක තියෙන මෙන්න මේක තමයි ඩිජිටල් කුකින් එක තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට French fries, meat items, pizza, cake ඒ වගේ දේවල් මෙන්න මේ එයාර් ෆ්‍රයර් එකෙන් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඒ වගේමයි මෙන්න මේකේ එන්නේ සිංහගිරි SGL කියන කම්පැනි එකෙන් අවුරුද්දක කම්පැනි වොරන්ටිත් එක්ක තමයි මෙන්න මේ ප්‍රොඩක්ට් එක එන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ එයාර් ෆ්‍රයර් එක අපෙන් ගන්න පුළුවන් 24490ට. ඉතින් ඔයගොල්ලන්ගේ ඔඩර්ස් තියෙනවා නම් අපිට කතා කරන්න අපේ ෂොප් එකට ඇවිල්ලා අපෙන් ගන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කුරියර් හරහා අපිට එවන්නත් පුළුවන්. කුරියර් එකේ එතකොට ඔයගොල්ලන්ට කුරියර් එකේ ප්‍රොඩක්ට් එක ලැබුණාට පස්සේ සල්ලි දීලා වෙලා භාණ්ඩ බාර ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් බලන්න අපේ පේජ් එක ෆලෝ කරන්න. ඒ වගේමයි අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේ මොන හරි දෙයක් තියෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් අපිට දාලා දෙන්න..